ජනප්‍රිය රංගන ශිල්පිනී මනීෂා චංචලා කඩවසම් නළු වශයෙන් ශ්‍රීවර්ධන සමග යුග දිවියට ගියා. ඉතින් හැමෝම කියන්නේ මේ දෙන්නා ගොඩක් ගැළපෙන කපල් එකක් කියලායි. රසිකයන්ගෙන් වගේම සහෝදර කලාකරුවනුත් මේ දෙන්නා ගිදර ජීවිතයට සුබපැතුම් එකතු කරලා තිබුණා. ඉතින් මනීෂාගේ පරණ පෙම්වතා තමයි ජනප්‍රිය ප්‍රවෘත්ති නිවේදකයෙක් වන කලිඳු කරුණාරත්න කියන්නේ. ඉතින් ඒ ගැනත් නොදන්න කෙනෙක් නැහැ. ඒ දෙන්නගේ ආතර කතාව ටික කාලෙකින් නැති වෙලා යනවා. ඉතින් ඒ කොහොම වුණත් මනීෂාගේ අලුත් ජීවිතයට කලිඳු සුබපැතුම් එකතු කරලා තියෙනවා කියලා තමයි අපිට ආරංචි වුණේ. ඉතින් මනීෂාල සහ අශේන්ට අපිනොත් උණුසුම් සුබපැතුම්.